देशीय साहित्य मूलाश्रम सर यदा मूलाश वर्गीकरणी कियने की वर करा अद तीने साहित्य मूलाश वाला अरे देशीय साहित्य मूलाश हम बेदने को हरे यदि क्या ने अद तीने साहित्य मूलाश वाले इधर ने हरे अद तीने साहित्य मूलाश वाला इधर है वो मुझे ट्यूब तेरे को प्रिंट आउट कर रखा था ना ओ सर सिर्फ तो हमारे तमंगे ट्यूब तेरे को प्रिंट आउट कर रखने इधर लगती है ने उत्तर
හරි අපි ඉස්සලාම් පොඩ්ඩක් මුල ටික මතක් කරගෙන යමු පුතේ අපි ඉස්සලාම් මුල ටික පොඩ්ඩක් මතක් කරගෙන යමු මේ 10 වසර පළවෙනි පාඩම තමයි ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර කියන පාඩම තමයි 10 වසර තියෙන පළවෙනි පාඩම 10 වසර තියෙන පළවෙනි පාඩම තමයි ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර අපි ඉස්සලාම් කතා කරා මේ ඉතිහාසය කියන්නේ මොකක්ද කියලා ඉතිහාසය කියලා කියන්නේ පුතේ සරල විදිහට ඉතිහාසය කියලා කියන්නේ මොකක්ද අතීතයේ සිට මිනිසුන් කළ කී දේ තමයි පුතේ ඉතිහාසය කියලා කියන්නේ ඉතිහාසය කියලා කියන්නේ අතීතයේ සිට මිනිසුන් කළ කී දේ තමයි ඉතිහාසය කියලා කියන්නේ එතකොට මේ ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර කියලා කියන්නේ ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර කියලා කියන්නේ මේ ඉතිහාස කවුරු පිළිබඳව ඉගෙන ගන්න නැත්නම් අධ්‍යයනය කරන්න අපිට උදව් වන දේවල් තමයි මූලාශ්‍ර කියලා කියන්නේ මොකක්ද ඉතිහාසය කියලා කියන්නේ ඉතිහාසය කියලා කියන්නේ අතීතයේ සිට මිනිසුන් කළ කී දෑ තමයි පුතේ ඉතිහාසය කියලා කියන්නේ එතකොට මේ අතීත සිදුවීම් පිළිබඳ අවබෝධයක් ගන්න ඒ පිළිබඳව තේරුම් ගන්න ඒ පිළිබඳව ඉගෙන ගන්න උවමනා වෙන දේවල් තමයි මූලාශ්‍ර කියලා කියන්නේ මූලාශ්‍ර කියලා කියන්නේ හරි එතකොට මම ඔයගලන්ට කියලා දුන්න ගිය සතියේ මේ ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර ගත්තට පස්සේ ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර ගත්තට පස්සේ මේ මූලාශ්‍ර ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි හරි මූලාශ්‍ර ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි මොකද්ද පුතේ කොටස් දෙක ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර බෙදෙන කොටස් දෙක මොකද්ද සාහිත්‍ය මූලාශ්‍ර පුරා විද්‍යාත්මක මූලාශ්‍ර උපරි නියමයි නියමයි ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර ගත්තට පස්සේ ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි ඉතිහාසය හැදෑරීමේ මූලාශ්‍ර ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි එකක් සාහිත්‍ය මූලාශ්‍ර සාහිත්‍ය මූලාශ්‍ර අනිත් එක මොකද්ද පුරා විද්‍යාත්මක මූලාශ්‍ර පුරා විද්‍යාත්මක මූලාශ්‍ර හරි මේ සාහිත්‍ය මූලාශ්‍රත් නැවත ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි මගේ සාහිත්‍ය මූලාශ්‍ර නැවත දෙකේ ප්‍රධාන කොටස් දෙක මොකක්ද දේශීය සාහිත්‍ය මූලාශ්‍ර විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර දේශීය සාහිත්‍ය මූලාශ්‍ර සහ විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර දේශීය සාහිත්‍ය මූලාශ්‍ර සහ විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර හරි දේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ මේ ලංකාවේ ඇතුලේ ඉඳලම මේ ලංකාවේම ඉපදෙච්ච අර කතෘවරුන් විසින් ලංකාව තුලම ඉන්න කතෘවරුන් විසින් ලංකාව ගැන ලියපු පොත්පත් තමයි මොකද්ද දේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ ඊට පස්සේ විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ ලංකාව ගැන ඇල්මක් එහෙම නැත්නම් ලංකාව ගැන කැමැත්තක් එහෙම නැත්නම් ලංකාව ගැන ලව් එකක් හිතපු මොකද්ද ආදරයක් හිතපු විදේශිකයන් විසින් විදේශිකයන් විසින් මේ ලංකාව ගැන ලියපු පොත්පත් තමයි ග්‍රන්ථවල ලේඛන තමයි විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ මොනවද පුතේ දේශීය සාහිත්‍ය මූලාශ්‍ර වලට උදාහරණ මට කියන්න ලලින සම්දේශය මහා වංශය බෝධි වංශය ධාතු වංශය සද්ධර්මාලංකාරය සද්ධර්ම රත්නය වලිය පූජාව දේශීය සාහිත්‍ය මූලාශ්‍ර වලට අයිති කෘති තමයි පුතේ මොනවද දීප වංශය මහා වංශය
धातुअंश पूजावलिय सद्धर्म अलंकारय सद्धर्म रत्नावलिय सरलीय संदेश इसल संदेश मायुर संदेश විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර උදාහරණ මොනවද? චීන මූලාශ්‍ර, පෘතුගීසි මූලාශ්‍ර, අරාබි මූලාශ්‍ර, පෝලන්ද මූලාශ්‍ර, ඉංග්‍රීසි මූලාශ්‍ර. කේස් එකක් ආවා මතේ පොඩි සිග්නල් ප්‍රශ්නයක් ආවා. පොඩි සිග්නල් ප්‍රශ්නයක් ආවා ඒකයි සිද්ධ වුනේ. විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර උදාහරණ වලට ආ විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර වලට සාහිත්‍ය නිමිගේ දේශාතන වාර්තාව ඔව් පාය නිමිගේ දේශාතන වාර්තාව ඊට පස්සේ රොබර්ට් නොක්ගේ 1000 දිව ත්‍රිබේ රෝගයේ ලංකාව පිළිබඳ ග්‍රන්ථය රොබර්ට් නොක්ගේ 1000 දිව මෙන්න මේ වගේ දේවල් විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර මම ආවලා දෙකෙන් මොකද සතිය පුරා විද්‍යාත්මක මූලාශ්‍ර पुरा विद्यात्मक मूलाश्र मनोदय पुरा विद्यात्मक मूलाश्र अभिलेखन सम्मिति कन शैली हासित मूर्ति नटभु पुराण नटभु पुराण नटभु इतपस्ते मनोदय चित्रा मूर्ति මෙන්න මෙවුව තමයි මොනවද පුරා විද්‍යාත්මක මූලාශ්‍ර පුරා විද්‍යාත්මක මූලාශ්‍ර හයි මම ආපහු පොඩ්ඩක් මොනින්ද මතක් කරනවා මූලාශ්‍ර මූලාශ්‍ර දෙකේ ප්‍රධාන කොටස් දෙකයි සාහිත්‍ය මූලාශ්‍ර සහ පුරා විද්‍යාත්මක මූලාශ්‍ර සාහිත්‍ය මූලාශ්‍ර නැවතත් ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි දේශීය සාහිත්‍ය මූලාශ්‍ර සහ විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර දේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ මේ ලංකාවේ ඇතුළේ ඉඳලාම මේ ලංකාවේ ඉන්න සත්තුන් විසින් ලංකාව ගැන කියපු කෘති තමයි දේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ. ඒවට උදාහරණ තමයි දීප වංශය, මහා වංශය, කුප වංශය, ධාතු වංශය, බෝධි වංශය, සද්ධර්ම රත්නාවලිය, සද්ධර්ම රත්නාවලිය, සැරලී සංදේශය, විදුර සංදේශය, කෝටි සංදේශය, ඊට පස්සේ මරකුම්බා සිරිත ඉංග්‍රීසියට ප්‍රොසෙස් කන්තහටන ඔන්න ඔය දේවල් තමයි දේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ. විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ ලංකාව ගැන ඇල්මක් ලංකාව ගැන කැමැත්තක් ලංකාව ගැන ලහුවක් ඉදතු මේ විදේශිකයන් විසින් ලංකාව ගැන තොරතුරුවක් කරලා පුදි තමයි මොනවද විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ. උදාහරණ තමයි චීනයේ ඉඳපු මොකද පායි නිමිගේ දේශාටන වාර්තාව පායි නිමිගේ දේශාටන වාර්තාව ඉබන් බතුසාගේ දේශාටන වාර්තාව ත්‍රිබේ රෝගයේ ලංකාව පිළිබඳ ග්‍රන්ථය පිළිබඳ බැසිලස්ගේ ලංකා පිළිබඳ පුරා වෘත්තය ඊට පස්සේ මොකද ඉංග්‍රීසි මූලාශ්‍රයතේ අවු රොබර්ට් නොක්ස්ගේ එදා හෙළදිව රොබර්ට් නොක්ස්ගේ එදා හෙළදිව මේව තමයි උදාහරණ. ඊට පස්සේ පුරා විද්‍යාත්මක මූලාශ්‍ර පුරා විද්‍යාත්මක මූලාශ්‍ර තමයි අභිලේඛන සෙලිපි කාසි පුරාණ චිත්‍රාමූර්ති ඔන්න බුදී සියලු දෙනාටම මතක තියෙනවද සියලු දෙනාටම මතකයි දැන් සියලු දෙනාටම මතකයි දැන් හැමෝටම මතකයිද මේ සිද්ධිය මේ සිද්ධිය සුපිරිටර් තේරුණාද ඔව් සර් එහෙනම් එළ එහෙනම් එළ තේරුණා නම් එළ නැත්නම් මට Hi
අද පුතේ අපිට වෙනම කතා කරන්න තියෙනවා මේ සාහිත්‍ය මූලාශ්‍ර පිළිබඳව සාහිත්‍ය මූලාශ්‍ර පිළිබඳව තමයි අද අපිට කතා කරන්න තියෙන්නේ හරි ඊට කලින් පුතේ විනාඩි දෙකක් දෙන්න කියලා සිව්වන්න අපි බලන්න විනාඩි දෙකයි सर माइक ऑफ कर ला सर माइक ऑफ कर ला माइक ऑफ कर ला
හරි දැන් මයික් ඔන් නේ හරි දැන් හරි හරි හොඳට අහගන්න පුතේ හරි පුතේ මේ සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ අතීත ප්‍රජාව විසින් අතීත ප්‍රජාව කියලා කියන්නේ මේ අතීත කියලා කියන්නේ මේ අලි පටන් ඉවර සෑම තත්ත්වයක්ම අතීතේටයි කියන්නේ හරි එතකොට මේ අතීත ප්‍රජාව විසින් විවිධ කාල වකවානුවලදී අතීත ප්‍රජාව විසින් විවිධ කාල වකවානුවලදී ලියන ලද ග්‍රන්ථ හෝ ලේඛන තමයි සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ හරිද මට තේරුන්නේ නැහැ පුතේ දැන් පරණ නීති නැද්ද කියන එක මට තේරුන්නේ නැහැ මොකක් පිළිබඳව අදහස් කරේ කියලා අසුතේ මම මට දැන් කතා කරන්න හරි එතකොට මේ සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ අතීත ප්‍රජාව විසින් විවිධ කාල වකවානුවලදී ලියන ලද ග්‍රන්ථ හෝ ලේඛන තමයි පුතේ මොකක්ද සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ මොකක්ද සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ අතීත ප්‍රජාව විසින් අතීත ප්‍රජාව විසින් අතීත ප්‍රජාව විසින් විවිධ කාල වකවානුවලදී විවිධ කාල වකවානුවලදී ලියන ලද ග්‍රන්ථ හෝ ලේඛන ග්‍රන්ථ හෝ ලේඛන තමයි සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ මොකක්ද සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ මොකක්ද අතීත ප්‍රජාව විසින් විවිධ කාල වකවානුවලදී ලියන ලද ග්‍රන්ථ හෝ ලේඛන තමයි උදේ මොනවා කියලාද කියන්නේ මොනවා කියලාද කියන්නේ සාහිත්‍ය හරි හොඳට අහගන්න පුතේ මම අපව පැහැදිලි කරලා දෙන්නම් සාහිත්‍ය මූලාශ්‍ර පුතේ සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ අතීත ප්‍රජාව විසින් විවිධ කාල වකවානුවලදී ලියන ලද ග්‍රන්ථ හෝ ලේඛන තමයි මොකද සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ මේ සාහිත්‍ය මූලාශ්‍ර කියන්නේ පුතේ විවිධ කාල වකවානුවලදී එකම කාල වකවානුවලදී මේ සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ විවිධ කාල වකවානුවලදී මේ විවිධ කාල වකවානුවලදී මේ සාහිත්‍ය මූලාශ්‍ර ලියලා තියෙන නිසා මේ ඒ ඒ කාලවල තියෙන හරිද ඒ ඒ කාලවල තියෙන සමාජ තත්ත්වය ආර්ථික තත්ත්වය දේශපාලන තත්ත්වය පිළිබඳව පුතේ මේ සාහිත්‍ය මූලාශ්‍ර මගින් අවබෝධයක් ගන්න පුළුවන් ඒ කියන්නේ මේ සාහිත්‍ය මූලාශ්‍රවල තියෙන පුතේ මේ ඒ කාල වකවානුවලදී ජීවත් මේ කොහොමද ඒ කාලේ සමාජ වටපිටාව මොන වගේද ඒ කාලේ මිනිස්සු මේ ආර්ථික කටයුතු සඳහා මොන වගේ දේවල්ද සිද්ධ කරේ මොන වගේ දේවල්ද සිද්ධ කරේ මෙන්න මේ සියල්ලම පුතේ සාහිත්‍ය මූලාශ්‍රවල අඩංගු වෙලා තියෙනවා එතකොට මේ සාහිත්‍ය මූලාශ්‍රවලින් පුළුවන් පුතේ අපිට අතීතයේ එක එක කාල වකවානුවල අතීතයේ එක එක කාල වකවානුවල සමාජ තත්ත්වය පිළිබඳව ආර්ථික தත්ත්වයේ පිළිබඳව ආර්ථික தත්ත්වයේ පිළිබඳව ඒ වගේම පුතේ දේශපාලනික தත්ත්වයේ පිළිබඳව අවබෝධයක් ලබා ගන්නවා අවබෝධයක් ලබා ගන්නවා එතකොට එතකොට පුතේ එතකොට මේ දේශීය සාහිත්‍ය
साहित्य मूलाश्र अत्यन्त किरी मंडुली अर अबे डा अतीत के किरी बनने में तोर को राष्ट्र जन करने पड़ो साहित्य मूलाश्र अत्यन्त किरी मंडुली हाय तेरवा दिन में इधर हुआ साहित्य मूलाश्र के अंदर मुकद्दर के लिए तेरवा दर नेतूर किया नवारे लगते साहित्य मूलाश्र के लिए क्या मुकद्दर अतीत प्रजाविषय ඔව් සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ අතීත ප්‍රජාව විසින් විවිධ කාලවකවානුවලදී ලියන ලද ග්‍රන්ථ හෝ ලේඛන තමයි පුතේ මොකද්ද සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ අතීත ප්‍රජාව විසින් විවිධ කාලවකවානුවලදී ලියන ලද ග්‍රන්ථ හෝ ලේඛන තමයි සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ මේ සාහිත්‍ය මූලාශ්‍ර වලින් අපිට පුළුවන් එක එක කාලවකවානුවල මේ සමාජ තත්ත්වය ආර්ථික තත්ත්වයේ දේශපාලනික තත්ත්වය පිළිබඳව අවබෝධයක් ලබා ගන්න අවබෝධයක් ලබා ගන්න. හරි. බලන්න පොතේ ටියුට් එක. බලන්න ටියුට් එකේ 4 වෙනි පිටුව. බලන්න ටියුට් එකේ 4 වෙනි පිටුව. ආ. සාහිත්‍ය මූලාශ්‍ර කියන දැන. අතීත ප්‍රජාව විසින් විවිධ කාලවකවානුවල ලියන ලද ග්‍රන්ථ හෝ ලේඛන සාහිත්‍ය මූලාශ්‍ර ලෙස සැලකේ. මෙම ග්‍රන්ථ ලියා ඇති කාලවකවානු පිළිබඳ සලකා බලා එම අවදීදී ජීවත් වූ මිනිසුන්ගේ වගේම ඔවුන්ගේ සමාජ පරිසර පිළිබඳ අවබෝධයක් ලබා ගැනීමට කිය. ශ්‍රී ලංකාවේ සාහිත්‍ය ඉතිහාසය හැදෑරීමට යොදාගත හැකි සාහිත්‍ය මූලාශ්‍ර ප්‍රදාන වශයෙන් කොටස් දෙකකි. ඒ කොටස් දෙක ලියන්න දැන්. ඒ කොටස් දෙක ලියන්න දැන්. අච්චු පුතේ මේ මේ ටියුට් එකේ ලියන්න. එක සහ දෙක කියලා තියෙනවා. ඒක ලියන්න. පුළුවන් ලියන්න නේ. මම කියලා දීලා තියෙනවනේ. සාහිත්‍ය මූලාශ්‍ර වෙන ප්‍රධාන කොටස් දෙක අහන්න. මට ටියුට් එක ලැබුණේ නැහැ කියලා එක්කෙනෙක් කියනවා. පොතේ ටියුට් එක ගෲප් එකට දැම්මේ. ගෲප් එකේ බලා ගන්න. හරි ඊට පස්සේ පුතේ අපි කතා කරමු දේශීය සාහිත්‍ය මූලාශ්‍ර පිළිබඳව හා දේශීය සාහිත්‍ය මූලාශ්‍ර පිළිබඳව උදේ මම කලින් පැහැදිලි කරා දේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ මේ ලංකාවේ ඇතුළේ ඉඳලම මේ ලංකාවේ කතුරුන් විසින් නැත්නම් ග්‍රන්ථ රචකයෝ විසින් මේ ලියන ලද ලංකාව ගැන ලියන ලද ලංකාවේ තොරතුරු ඇතුළත් කරන ලියන ලද ග්‍රන්ථ හෝ ලේඛන තමයි පුතේ මේ දේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ දේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියලා කියන්නේ හරි මේ ලංකාවේ තියෙන පැරණිතම කෘතිය තමයි ලංකාවේ තියෙන මේ පැරණිතම දේශීය සාහිත්‍ය මූලාශ්‍රය තමයි මේ
දීප වංශය කියලා කියන්නේ දීප වංශය දීප වංශය ලංකාවේ තියෙන පැරණිතම දේශීය සාහිත්‍ය මූලාශ්‍රය තමයි පුතේ දීප වංශය කියලා කියන්නේ මේ දීප වංශය රචනා වුණේ පුතේ ඉස්තු පූර්ව සතරවන සියවසේදී මේ සෝරි ක්‍රිස්තු පූර්ව නෙවෙයි කරන්නේ ක්‍රිස්තු වර්ෂ මේ දීප වංශය රචනා වුණේ ක්‍රිස්තු වර්ෂ 4 වන සියවසේදී මේ දීප වංශය රචනා වුණේ ක්‍රිස්තු වර්ෂ 4 වන සියවසේදී පුතේ මේ දීප වංශයේ අර මේ දීප වංශයේ මේ බුදුරජාණන් වහන්සේගේ ලංකා ගමනේ ඉඳලා මහසෙන් රාජ සමය අවසානයේ තෙක් මේ දීප වංශයේ තොරතුරු සඳහන් වෙලා තියෙනවා බුදුරජාණන් වහන්සේගේ ලංකා ගමනේ ඉඳලා බුදුරජාණන් වහන්සේගේ ලංකා ගමනේ ඉඳලා මහසෙන් රාජ සමයේ අවසානයේ තෙක් තොරතුරු මේ දීප වංශයේ සඳහන් වෙලා තියෙනවා දීප වංශයේ සඳහන් වෙලා තියෙනවා ඒ වගේ පුතේ මේ දීප වංශයේ තියෙන කරුණු කාරණා ඉතම කෙටියෙන් තමයි දක්වලා තියෙන්නේ මේ දීප වංශයේ තියෙන කරුණු කාරණා ඉතම කෙටියෙන් තමයි දක්වලා තියෙන්නේ ඒ වගේ පුතේ මේ දීප වංශයේ පුනරුක්ති දෝෂ තියෙනවා පුනරුක්ති දෝෂ තියෙනවා මේ දීප වංශයේ තුල ඒ නිසා පුතේ මේ දීප වංශයේ තිබුණ අනුපාඩුකම් නිසා දීප වංශයේ තිබ්බ අඩුපාඩුකම් නිසා පුතේ මේ දීප වංශයේ තියෙන තොරතුරු ඇතුළත් කරලා ලියනවා මහා වංශය කියලා පුතේ මහා වංශය කියලා පුතිය කියනවා මහා වංශය කියලා පුතිය මේ මහා වංශය කියන පුතියේ මේ පළමු කොටස ළුවේ මේ මහා වංශය කියන පුතියේ පළමු කොටස ළුවේ පුතේ අනුරාධපුර වික්සත සෙනවියා පිරිවැඩේ විසු මහා නාම නම් කිමියන් විසින් තමයි මෙන්න මේක ලිව්වේ මොකද්ද ලිව්වේ මෙන්න මේක කියන්නේ මෙන්න මේක කියන්නේ මොකද්ද මේකද මෙන්න මේක කියන්නේ මොකද්ද මහා වංශය කවුද පුතේ ලිව්වේ වික්සත සෙනවියා පිරිවැඩේ විසු මහා නාම නම් කිමියන් විසින් තමයි මහා වංශයේ පළවෙනි කොටස ලියලා තියෙන්නේ මම අහපම් මුලින් ඉඳලා කියන්න පොතේ අද මම අහපම් මුලින් ඉඳලා කියන්න මේ ලංකාවේ තියෙන මේ පැරණිතම දේශීය සාහිත්‍ය මූලාශ්‍රය දේශීය සාහිත්‍ය මූලාශ්‍රය විදිහට සැලකෙන්නේ දීප වංශය මේ දීප වංශය රචනා කරලා තියෙන්නේ ක්‍රිස්තු වර්ෂ 4 වන සියවසේදී මේ දීප වංශයේ තොරතුරු සඳහන් වෙනවා පුතේ දීප වංශයේ තොරතුරු සඳහන් වෙනවා බුදුරජාණන් වහන්සේගේ ලංකා ගමනේ ඉඳලා මහසෙන් රාජ සමයේ අවසානයේ දක්වා තොරතුරු ඇතුළත් කරලා තමයි මේ දීප වංශයේ කියන කෘතිය දීලා තියෙන්නේ මේ දීප වංශයේ කෘතිය පුතේ තියෙන අඩුපාඩු එයා තියෙන අඩුපාඩු තමයි මොකක්ද මේක කවුරු ඉතම කෙටියෙන් තමයි දක්වලා තියෙන්නේ ඒ වගේම මේකේ තියෙන පුනරුක්ති දෝෂ. මේකේ තියෙනවා පුනරුක්ති දෝෂ. ඒ නිසා පුතේ මේ දීප වංශයේ තියෙන අනුපාඩුකම මග හරින්න තවත් කෘතියක් ලියුවා. ඒ කෘතිය මොකද්ද? ඒක තමයි මේකද? මේක තමයි ඒකද? මොකද්ද ඒ කෘතිය? දීප වංශය තොරතුරු මහා වංශය. මහා වංශයේ කියන කෘතිය ලිව්වේ අනුරාධපුර දික්සත සෙනවියා පිරිවැනේ විසු මහා නාම නම් කිමියන් විසින් තමයි අනුරාධපුර දික්සත සෙනවියා පිරිවැනේ කිමියන් විසින් තමයි මහා වංශයේ කියන කෘතිය හරි අපි ලියාගමු දේශීය සාහිත්‍ය මූලාශ්‍රයට ලියමු පුතේ ඔතන ඉඩ තියලා තියෙනවා මදි ඌලේ ඉඳ තියලා තියෙනවා මදි දේශීය සාහිත්‍ය මූලාශ්‍ර වලට ඒ නිසා පුතේ ඉඩ පොඩ්ඩක් පරිස්සම් කරලා පල්ලෙහැට නම් ලියන්නේ හරිද මේ ටයිප් කරපු අක්ක පොඩ්ඩක් ලෝබයි හරිද මම ටයිප් කරන්න දුන්නේ කෙනා පොඩ්ඩක් ලෝබයි
देशीय साहित्य मूलाश्रय वशयेन अदहस् करन्ने ලංකාව තුලම ජීවත් වූ කතුරුන් විසින් ලංකාව පිළිබඳ තොරතුරු ඇතුළත් කොට ලංකාව පිළිබඳ තොරතුරු ඇතුළත් කොට එනිසා මට කලින් කිව්ව එකම අතෝ කියන්න බෑ. එනේ මම නෝට් එකක් වෙනම ලියාගෙන ඇවිල්ලා එහෙම නෙමෙයි පුතේ කරන්නේ. මොකද්ද පුතේ මම කිව්ව එක කියන්න පොඩ්ඩක් මට සෙට් නි පොඩ්ඩක් කියන්න පුතේ ෆයිල් එක කොම් කරලා මොකද්ද මං කිව්වේ කියලා. දේශීය සාහිත්‍ය මූලාශ්‍රමෙන් හඳුන්වන්නේ දේශීය සාහිත්‍ය මූලාශ්‍රමෙන් හඳුන්වන්නේ ලංකාව පිළිබඳව තොරතුරු ඇතුළත් කොට ලංකාව තුළම ජීවත් වූ කතුරුන් විසින් ලියන ලද ගද්‍ය හෝ පද්‍ය කොටස් ආයෙක කහපි බලහන්කො මේ මොකද්ද කිව්වේ කියලා ගද්‍ය හෝ පද්‍ය කොටස් දේශීය සාහිත්‍ය මූලාශ්‍රයන් වෙන හඳුන්වයි දේශීය සාහිත්‍ය මූලාශ්‍රයන් වෙන හඳුන්වයි ශ්‍රී ලංකාවේ පැරණිතම දේශීය සාහිත්‍ය මූලාශ්‍රය වන්නේ ක්‍රිස්තු පූර්ව 4 වන සියවසේදී පමණ ලියවුණු ක්‍රිස්තු වර්ෂ කිව්වා නේද ඉස්සෙල්ලා ක්‍රිස්තු පූර්ව 4 වන සියවසේදී පමණ ලියවුණු ක්‍රිස්තු වර්ෂ නෙමේද මොකද ක්‍රිස්තු වර්ෂ 4 වන ඇහුණාද ක්‍රිස්තු වර්ෂ 4 වන සියවස නෙමේද සර් ක්‍රිස්තු වර්ෂ 4 වන සියවස තමයිද එමන් ක්‍රිස්තු පූර්ව කියලා තිබුණේ එනා සෝරි ක්‍රිස්තු වර්ෂ 4 වන සියවසේදී පමණ ලියවුණු
ක්‍රිස්තු වර්ෂ 4 වන සියවසේදී පමණ ලියවුණු දීප වංශයේ කෘතියයි මහසෙන් රාජ්‍ය සමයේ අවසානය තෙක් තොරතුරු මහසෙන් රාජ්‍ය සමයේ අවසානය තෙක් තොරතුරු මෙම දීප වංශයේ සඳහන්ව පවතී මෙම දීප වංශයේ සඳහන්ව පවතී ऐतिहासिक ऐतिहासिक पुवत केटीएन दक्वा तिबीम पुनरुक्ति देश दोष तिबीम पुनरुक्त दोष मगहरोमि महावंशे रचना कोटेत महावंशे रचना कोटेत හරි හරි පුතේ ඊට පස්සේ මහාවංශය නේ ලියන්න ඕනේ ටියුට් එකේ තියෙනවා ටියුට් එකේ තියෙනවා මේ මහාවංශය කියලා කියන්නේ පුතේ මහාවංශය කියලා කියන්නේ කොටස් කිහිපයකින් යුක්ත කෘතිය ඒත් මැද හරියට මහාවංශය කියලා කියන්නේ
කොටස් කීපයකින් යුක්ත කෘතියක්. මේ මහා වංශය කියලා කියන්නේ කොටස් කීපයකින් යුක්ත කෘතියක් උටේ. හරිද? එතකොට මේ මහා වංශය පළවෙනි කොටස මහා වංශය පළවෙනි කොටස ලියුවේ අනුරාධපුර ත්‍රිසද සෙනවියා පිරිවරේ විසු මහා නාම නම් හිමියන් විසින් තමයි මෙන්න මේ මහා වංශය පළවෙනි කොටස ලියුවේ. මහා වංශය පළවෙනි කොටස කවුද ලියුවේ? අනුරාධපුර ත්‍රිසද සෙනවියා පිරිවරේ. පිරිවෙලෙහි විසු මහා නාම නම් හිමියන් හරි මේ අනුරාධපුර දිස්සඳ සෙනවියා පිරිවෙලෙහි විසු මහා නාම නම් හිමියන් විසින් තමයි පුතේ මහා වංශයේ පළවෙනි කොටස ලියුවේ. නිදිද? මෙන්න මෙහෙමයි निधि मताई निका निधि पे तद्देव वाके लाइन ने अमाला में आते कई कहते कई बिमुद्दे कई बोगर न पाम अपिता दाल ने कर अपि निधि अपि ऐन कमर माउला ने अन्नो अन्नो निधि मताई मंडी का बोगर न दिन का निधि पे तद्देव वाके लाइन ने के हाँ महावंश्य महावंश्य කියලා කියන්නේ කොටස් කීපකින් යුක්ත ග්‍රන්ථයක්. මේ මහාවංශයේ පළවෙනි කොටස ලියුවේ පුතේ දික්සඳ සෙනවියා පිරිවෙනේ විසු මහා නාම නම් හිමියන් විසින් තමයි මෙන්න මේ කියන මහාවංශයේ පළවෙනි කොටස ලියුවේ. එතකොට පුතේ මේ මහාවංශයේ පළවෙනි කොටසේ සඳහන් වෙලා තියෙනවා මේ බුදුරජාණන් වහන්සේගේ ලංකා ගමනේ ඉඳලා මහසෙන් රාජ සමයේ අවසානයේ විතරතුරු මේ මහාවංශය කියන කෘතිය සඳහන් වෙලා තියෙනවා. මේ මහාවංශය කියන කෘතිය සඳහන් වෙලා තියෙනවා මොකද්ද? මහාවංශය කියන කෘතිය සඳහන් වෙලා තියෙනවා බුදුරජාණන් අප මහා බුදුරජාණන් වහන්සේගේ ලංකා ගමනෙන් පස්සේ මහසෙන් රාජ සමයේ අවසානයේදී තොරතුරු ඇතුළත් වෙලා තියෙනවා මෙන්න මේ කියන මහාවංශය කියන කොටසේ පළවෙනි කොටසේ. එතකොට පුතේ මේ මහාවංශය ලියවිලා තියෙන්නේ ක්‍රිස්තු පූර්ව 500 වසරේදී. සෝරි ක්‍රිස්තු පූර්ව නෙමෙයි ක්‍රිස්තු වර්ෂ. ක්‍රිස්තු වර්ෂ 5 වසරේදී තමයි මෙන්න මේ කියන මහාවංශය කියන කෘතිය ලියවිලා තියෙන්නේ.
තියෙන්නේ උදේ මේ මහාවංශයේ තොරතුරුයි මේ මහාවංශයේ තොරතුරුයි ඊට පස්සේ දීපවංශයේ තියෙන තොරතුරුයි උදේ එක හා සමාන යනවා එක හා සමානව යනවා මෙහෙම එක හා සමානව යන හේතුව තමයි මේ ඊට පෙර කොටක ලියවිලා තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා සීහලන්ට කතා මහාවංශය සීහලන්ට කතා මහාවංශය උද විහාරන්ට කතා සහ විනයන්ට කතා කියන කෘතිය අරද කියන කෘතිය ලියවිලා තියෙනවා මෙන්න මේ වගේ ආභාෂය පුතේ මෙන්න මේ කියන කෘති වලට ඇවිල්ලා තියෙනවා මෙන්න මේ කියන කෘති වලට ඇවිල්ලා තියෙනවා බලන්න පුතේ නියුට් එක බලන්න පුතේ නියුට් එක මහාවංශය යනු බලා බලා නියුට් එක බලන්න නියුට් එක ऐतिहासिक මහාවංශයේ මුල් කොටසේ ඇතුළත් වේ. එම කොටස 20 වර්ෂ පස්සම වූ 6 වන සියවසේ වමන රචනා කොට ඇත. මහාවංශයේ මුල් කොටස සහ දීපවංශයේ ඇතැම් තොරතුරු අතර සමානතාවයක් දක්නට ලැබේ. මෙම මූලාශ්‍ර දෙකම රචනා කිරීමේදී ඊට ප්‍රථමව ලියවී තිබූ සීහලට්ට කතා මහාවංශය, උත්තර විහාරට්ට කතා විනයට කතා ආදී මුල් ග්‍රන්ථවල ආභාෂය ලැබී තිබීමේට හේතු වන්නට ඇත. හරි. ඔන්නෝග තමයි පුතේ හේතු වෙලා තියෙන්නේ. හරි. පුතේ මේ මහාවංශයේ පළවෙනි කොටස මේ මහා නාම නම් ගිමියන් විසින් වික්සල සේනියා පිරිවෙනේ විසින් මහා නාම නම් ගිමියන් විසින් ලියුවට පස්සේ මේ විවිධ කතුරුන් විසින් විවිධ කතුරුන් වරුන් විසින් ඉදිරි කොටස් ටික ලියලා තියෙනවා. මම කියුවානේ මේ මහාවංශය කියලා කියන්නේ කොටස් කීපයකින් යුක්ත කෘතියක්. මේකේ පළවෙනි කොටස තමයි මුදේ ලිව්වේ වික්සල සෙනෙවියා පිරිවෙනේ මිසු මහා නාම හිමියෝ. මේ ඉතුරු කොටස් ටික මේ කාලේ වෙනත් එක එක කතු වරුන් විසින් තමයි මුදේ මේ මහාවංශයේ ඉතුරු ටික ලියලා තියෙන්නේ. ඒ වගේම මේ මහාවංශය කියලා කියන්නේ මුදේ අකණ්ඩව ලියවිලා යන කෘතියක්. මහාවංශය කියලා කියන්නේ අකණ්ඩව ලියවිලා යන කෘතියක්. හරි. මහාවංශය කියලා කියන්නේ අකණ්ඩව ලියවිලා යන කෘතියක්. මුද දීපවංශයේ කවුරු ලියුවද මට හරියට මතකයි. හරි. මහාවංශය කියලා කියන්නේ අකණ්ඩ වෙන එක. කොටස් කීපයක්. ඒක තාමත් මේක පවත්වාගෙන යනවා. එතකොට මේ අතීත කාලයේ ඉඳලම මේ එක දිගට ගලාගෙන යන කෘති ලෝකයේ තියෙන හරිම කුඩා ප්‍රමාණයක්. හරිද? මේ ඈත අතීතයේ ඉඳලා ලියාගෙන යන කොටස් වල විවිධ කාලවකවානුව ලිය. හරිද? ඒ වගේ අඛණ්ඩව ලියවිලා තියෙන කෘති ලියවිලා තියෙන්නේ ඉතාමත් අල්ප ප්‍රමාණයක්. ඒ සම්පතේ මේ මහාවංශය කියලා කියන්නේ ඉතාමත් වටිනා කෘතියක්. නිසා මහාවංශය කියලා ඔබතේ කන්ටිනියු තවමත් කන්ටිනියු. හරි. එතකොට පුතේ මේ වගේ පුතේ අකණ්ඩව ලියවිලා යන කෘති මේ වගේ අකණ්ඩව ලියවිලා යන කෘති ලෝකෙදී ඉතාමත් අල්ප ප්‍රමාණයක්. ඒ නිසා මේ මහාවංශයට ඉතාමත් වැදගත් තැනක් හිමි වෙනවා. ඉතාමත් වැදගත් තැනක් හිමි වෙනවා. හරි. ඒ වගේම පුතේ මේ මහාවංශය දැක්වෙන සමහර කොටස් හරිද? මේ පුරා විද්‍යාත්මක සාක්ෂි තුලිනුත් හෙළි වෙනවා. ඒ නිසා පුතේ මේ මහාවංශය කියන සමහර කොටස් සත්‍ය කොටස් විදිහට සනාථ වෙලා තියෙනවා. ලියාගන්න. කිස්තනේ ලියාගන්න. මෙහි මුල් කොටස මහා නාම හිමියන් විසින් රචනා වූ පසුව මහා නාම හිමියන් විසින් රචනා වූ පසුව
अनेक उत्कोटास विविध कर्तॄन वरुण लिया है तर विविध कर्तॄन वरुण विसिल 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 लिया है तर महावंशयनु महावंशयनु अखंडव लियवु कृतियकि इतामत अल्प प्रमाणे की එම හේතුව නිසා මහා වංශය ඉතාමත් වටිනා කෘතියකි. කෘතියක් ලෙස සැලකේ. එම නිසා මහා වංශය ඉතා වටිනා කෘතියක් ලෙස සැලකේ.
හරි එතකොට පුතේ මේ මහා වංශයේ මුල් කොටස ලියවිලා මහා වංශයේ මුල් කොටස ලියවිලා මේ ශතවර්ෂ 4කට පස්සේ ශතවර්ෂ 4කට විතර පස්සේ මේ මොකද මේ මහා වංශය ලියවෙන්නේ පාලි භාෂාවෙන් ඒ නිසා මේ මහා වංශයේ තියෙන කොටස් මහා වංශයේ තියෙන කොටස් මේ අර්ථ විවරණය කරන්න මහා වංශයේ තියෙන කොටස් අර්ථ විවරණය කරන්න කියන්නේ මේ පැහැදිලි කරලා ලියන්න මේ මහා වංශය ටීකාව ලියලා තියෙනවා මහා වංශය ටීකාව ලියලා තියෙනවා මේ මහා වංශය ටීකාවක් කියලා සලකන්නේ මේ ටීකාවක් කියලා කියන්නේ පුතේ මේ මහා වංශයේ තියෙන තොරතුරු තියෙන්නේ අරිම බාහිරයි අර වචන දාලා පාලි භාෂාවෙන් ලියලා තියෙන්නේ එතකොට මෙන්න මේවා ලිහිල් කරලා ඒ කියන්නේ සරල අදහසක් ගේන්න තමයි මෙන්න මේ වගේ ටීකාවක් ලියන්නේ ඊගාවක් ලියන්නේ එතකොට මහා වංශයේ තියෙන බැලෑරුම් වචන නැවතත් තේරුම් ගන්න වගේ නැත්නම් ලිහිල් කරන්න වගේ මේ මහා වංශ ටීකාවක් කියලා තියෙනවා මහා වංශ ටීකාවක් ලියවිලා තියෙනවා එතකොට මේ මහා වංශ ටීකාව හඳුන්වන්නේ පුතේ වංශත් කාසිනිය ලෙස මහා වංශ ටීකාවේ නම් මොකක්ද හයිලයිට් කරගන්න නිකන් දිව උලුක් වෙනවා වගේ නිකන් දිව පැටලෙනවා වගේ නෝනනම් හයිලයිට් කරගන්න වංශත් කාසිනිය මහා හොඳට මතක තියාගන්න මෙන්න මේ ඔළුව ඇතුළටම දාන්න ඕගොල්ලන්ගේ ඕගොල්ලන්ගේ ඕ ලෙවල් වල එන පළවෙනි ප්‍රශ්නය තමයි මහා වංශ ටීකාවේ නම මොකක්ද හරි ඕලෙවල් වල එන පළවෙනි ප්‍රශ්නේ තමයි මහා වංශ ටීකාවේ නම මොකක්ද එතකොට ගන්න ඕනේ වංශප්ත කාසිනිය කියලා වංශප්ත කාසිනිය හරි ලියන්න පුතේ මේක තියෙනවා මහා වංශය මුල් කොටස ලියවි ශතවර්ෂ 4කට පමණ පසු පාලි භාෂාවෙන් රචිත එම කෘතියේ ඇතැම්තන් තවත් විස්තර කොට අති විවරණය සඳහා ටීකාවක් සම්පාදනය කෙරිනි ටීකාවක් සම්පාදනය කෙරිනි එම ටීකාවේ නම වනුයේ වංශප්ත කාසිනියයි මොකද්ද සේ නම වංශප්ත කාසිනිය වංශප්ත කාසිනිය හරි ලියාගන්න පුතේ ත්‍රුටි කර ලියාගන්න ත්‍රුටි කර වංශප්ත කාසිනිය වංශප්ත කාසිනිය ලියාගන්න පුතේ තුටි ලියාගන්න මෙරට ඉතිහාසයේ මෙරට ඉතිහාසයේ වෙනම ලියාගන්න වෙනම ලියාගන්න මෙරට ඉතිහාසයේ මෙරට ඉතිහාසයේ මෙරට ඉතිහාසයේ
අනුරාධපුර යුගයේ සිට ඉක්මන ලියන්න පුතේ අනුරාධපුර යුගයේ සිට අනුරාධපුර යුගයේ සිට මහනුවර රාජ්‍ය සමය දක්වා මහනුවර රාජ්‍ය සමය දක්වා කාල පරිච්ඡේදය තුල කාල පරිච්ඡේදය තුල කාල පරිච්ඡේදය තුල කාල පරිච්ඡේදය තුල දේශීය සමයේ ඉතිහාසය හැදෑරීමට වැදගත් වේ දේශීය සමයේ ඉතිහාසය දේශීය සමයේ ඉතිහාසය හැදෑරීමට වැදගත් වේ ගම්පොළ රාජධානි සමයේ සිට ගම්පොළ රාජධානි සමයේ සිට ගම්පොළ රාජධානි සමයේ සිට කෝට්ටේ රාජධානි සමය දක්වා කෝට්ටේ රාජධානි සමය දක්වා හැදෑරීමට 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 නිකාය සංග්‍රහය නිකාය සංග්‍රහය නිකාය සංග්‍රහය තේපැන් සංග්‍රහය තේපැන් සංග්‍රහය කියන එක නෑ බොල राजधानी समय राजधानी समय निकाय संग्रहाय स्वयादली मट එම කාල වකවානුවේ දේශපාලන තත්ත්වයේ පිළිබඳ සොයා බැලීමට රාජාමණී වැනි කෘති වැදගත් වේ සෝ කියන එක කැඩි කැඩි ඇහෙන්නේ පොඩ්ඩක් ආපහු කියන්නකෝ හැමෝටම පුතේ කැඩි කැඩි දැනෙන්නේ නෑ සර් හරි ගම්පොළ රාජධානි සමයේ සිට කෝට්ටේ රාජධානි සමය හැදෑරීම සඳහා නිකාය සංග්‍රහය ඒ වගේම එම කාලවකවානුවේ දේශපාලන තත්ත්වයේ සොයා ගැනීමට රාජාවලිය වැනි කෘති වැදගත් වේ රාජාවලිය වැනි කෘති වැදගත් වේ කෝට්ටේ රාජ්‍ය කාලයේ සිට කෝට්ටේ රාජ්‍ය කාලයේ සිට කෝට්ටේ රාජ්‍ය කාලයේ සිට මහනුවර
රාජකාරිය දක්වා හැදෑරීමට කෝට්ටේ සිට මහනුවර රාජධානි සමය දක්වා හැදෑරීමට සංදේශකාව්‍ය ප්‍රශස්තිකාව්‍ය ප්‍රශස්තිකාව්‍ය හටන් කාව්‍ය වැදගත් වනු ලැබේ වැදගත් වනු ලැබේ වැදගත් වනු ලැබේ වැදගත් වනු ලැබේ හරි මෙන්න මෙහෙම චාට් එකක් පුතේ ඔයගොල්ලන්ට ඇති ආ මූලාශ්‍ර වර්ගය සහ උදාහරණ කියලා එහෙම එකක් තියෙනව නේද මූලාශ්‍ර වර්ගය සහ උදාහරණ කියලා එහා පැත්තේ බෙදුවේ හරි දැන් පුතේ සංදේශ කාව්‍ය ප්‍රශස්ති කාව්‍ය හටන් කාව්‍ය සංදේශ කාව්‍ය ප්‍රශස්ති කාව්‍ය හටන් කාව්‍ය දිවල සංදේශ කාව්‍යයට දෙලියන්න සංදේශ කාව්‍යයට දෙලියන්න මයුර සංදේශය තිසර සංදේශය සැලවිලි සංදේශය මයුර සංදේශය තිසර සංදේශය සැලවිලි සංදේශය මයුර සංදේශය තිසර සංදේශය සැලලීමේ සංදේශය මයුර සංදේශය තිසර සංදේශය අනිත් ඒවා මොකද්ද සැලලීමේ සංදේශය කෝක්ලිය සංදේශය ඕල් සංදේශය මයුර සංදේශය තිසර සංදේශය සැලලීමේ සංදේශය ප්‍රශස්ති කාව්‍යයට දෙලියන්න පෙරකුම්බා සිරිත පෙරකුම්බා සිරිත පෙරකුම්බා සිරිත හටන් කාව්‍යයට දෙලියන්න පුතේ සීතාව හටන ප්‍රසෙස්තන්ත හටන සීතාව හටන ප්‍රසෙස්තන්ත හටන ඉංග්‍රීසි හටන ඉංග්‍රීසි හටන හරි පුතේ බලාගන්න ඉති උත්තරක බලාගන්න ඉති උත්තරක දේශීය සාහිත්‍ය කෘති විවිධ කාලවකවාශ රචනා වූ ඒ වවන අතර ඒ ඒ කෘති රචනා කිරීමේදී ඊට බලපෑ හේතු විවිධ වේ පුතේ මේ අනුරාධපුර රාජධානි සමයේ සිට කෝට්ටේ රාජධානි සමය දක්වා ලිවිච්ච බොහෝ විය කෘති ආගමික මූනුවරක් දක්නට ලැබෙනවා ආ කෝට්ටේ රාජධානි සමයේ සිට සෝරි අනුරාධපුර රාජධානි සමයේ සිට කෝට්ටේ රාජධානි සමය දක්වා අනුරාධපුර රාජධානි සමයේ ඉඳලා කෝට්ටේ රාජධානි සමය දක්වා ලියවිච්ච බොහෝමයක් කෘති හරිද බොහෝමයක් කෘති පුතේ මොකද්ද මේ ආගමික මූලෝරක් ගන්නවා ලියන්න ලියන්න පුතේ අනුරාධපුර යුගයේ සිට
අනුරාධපුර යුගයේ සිට අනුරාධපුර යුගයේ සිට කෝට්ටේ යුගය දක්වා ලියන්නේ බොහෝ කෘති කෝට්ටේ යුගය දක්වා ලියන බොහෝ කෘති බොහෝ කෘති ආගමික ආගමික අරමුණු වලින් රචනා වූ වේවා වේ ආගමික අරමුණු වලින් රචනා වූ වේවා වේ සාගමික මුහුණු වලින් ලියවූ ඒවා වේ ආගමික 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 මුහුණු වලින් ලියවූ ඒවා වේ ඉතිහාසයේ ගොඩනැගීමේදී ඉතිහාසයේ ගොඩනැගීමට ඉතිහාසයේ ගොඩනැගීමට ඉතිහාසයේ ගොඩනැගීමට ඉතිහාසයේ ගොඩනැගීමට ඉතිහාසයේ ගොඩනැගීමට ඉතිහාසයේ ගොඩනැගීමට සාහිත්‍ය මූලාශ්‍ර යොදා ගැනීමේදී පහත කරුණු සැලකිල්ලට ගනු ලැබේ පහත කරුණු සැලකිල්ලට ගනු ලැබේ සාහිත්‍ය මූලාශ්‍ර සාහිත්‍ය මොකද්ද සාහිත්‍ය මූල ඉතිහාසයේ ගොඩනැගීමට සාහිත්‍ය මූලාශ්‍ර යොදා ගැනීමේදී පහත කරුණු ප්‍රයෝගී කරගනු ලැබේ පහත කරුණු ප්‍රයෝගී කරගනු ලැබේ පළවෙනි එක පුතේ පළවෙනි එක මූලාශ්‍රයේ රචනා වූ කාලය අදිටින් නියම දෙන්න මූලාශ්‍රයේ රචනා වූ කාලය මූලාශ්‍රයේ රචනා වූ කාලය මූලාශ්‍රයේ රචනා වූ කාලය දෙවැනි එක මූලාශ්‍රයේ කතුවරයා මූලාශ්‍රයේ කතුවරයා තුන්වැනි එක කතුවරයාගේ අරමුණු පළවෙනි එක මූලාශ්‍රයේ රචනා වූ කාලය දෙවැනි එක මූලාශ්‍රයේ කතුවරයා තුන්වැනි එක කතුවරයාගේ අරමුණු හතරවැනි එක මූලාශ්‍රයට කවුරු සපයාගත් ආකාරය මූලාශ්‍රයට කවුරු සපයාගත් ආකාරය සතුමනේ එක පොඩ්ඩක් ආපහු කියන්න කතුවරයාගේ අරමුණු ස හතරවෙනි එක ආයෙත් කියනකෝ මූලාශ්‍රයට කවුරු සපයාගත් ආකාරය ඔන්න විදියට හරි එතකොට පුතේ මම නැවත පුරේදලා පොඩ්ඩක් මතක් කරගෙන යන්නම් දේශීය සාහිත්‍ය මූලාශ්‍ර මේ දේශීය සාහිත්‍ය මූලාශ්‍රයේ අද පැරණිතර දේශීය සාහිත්‍ය මූලාශ්‍ර විදියට සලකන්නේ දීපවංශය මේ දීපවංශය කවුරු සඳහන් වෙලා තිනවා බුදුරජාණන් වහන්සේගේ ලංකා ගමනේ ඉඳලා මාසික රාජ්‍ය සමය දක්වා කොරතු මේ දීපවංශය සඳහන් වෙලා තිනවා මේ දීපවංශයේ පුතිය පුතේ දෝෂ තියෙනවා ඒක අඩුපාඩුකම් තියෙනවා ඒ දින අඩුපාඩුකම් තමයි මේ ඉතිහාස කරුණු ඉදමත් කෙටියෙන් දක්වා තිබීම ඒ වගේම පුනරුක්ති දෝෂ තිබීම ඒ සමතේ මේ දීපවංශයේ තියෙන අඩුපාඩුකම් මගරවා හරින්න අගවා හරින්න ලියලා තියෙන පුතිය ඒක තමයි මහා වංශයේ කියන පුතිය මේ මහා වංශයේ පුතිය පුතේ මේ කොටස් කීපයක යුක්ත පුතිය මේ මහා වංශයේ පළවෙනි කොටස ලිව්වේ අනුරාධපුර දික්සන් සෙනවියා පිරිවෙනේ විසූ
මහානාම නම් හිමියන් විසින් තමයි මේ මහාවංශය කියන කෘතිය රචනා කරලා තියෙන්නේ. මේ මහාවංශය කියන කෘතිය පුතේ 20 වර්ෂ පස්සම හෝ 6 වන දවසේදී පමණ තමයි රචනා වෙලා තියෙන්නේ. මේ මහාවංශය කියන කෘතිය මේ අඛණ්ඩ වෙන කෘතියක්. අඛණ්ඩව ගලාගෙන යන කෘතියක්. මේ වගේ කෘති ලෝකෙදී විඳාමත් අල්ප ප්‍රමාණයක්. අන්නේ නිසා මේ මහාවංශයට සුවිශේෂී ස්ථානයක් හිමි වෙනවා. මේ මහාවංශය කවුරු දීවිලා තියෙන පාලි භාෂාවෙන් නිසා මේක තියෙන අඩුපාඩුකම් මතවා හරින්න මේ ටීකාවක් සම්පාදනය කරලා දෙනවා. මහාවංශ ටීකාවක් සම්පාදනය කරලා දෙනවා. මේ මහාවංශ ටීකාවේ නම තමයි වන් සත්තප්පකාසිනිය. වන් සත්තප්පකාසිනිය කියන කෘතිය තමයි මහාවංශයේ ටීකාව. ඊට පස්සේ මේ අනුරාධපුරයේ ඉඳලා මහානුවර ආර්ගාන සමය දක්වා මේ දේශීය සමය ඉතිහාසය ගැන තොරතුරු සඳහන් කරලා තියෙනවා. ඒ වගේම කෝට්ටි ඉඳලා ගම්පොළ දක්වා තොරතුරු හොයාගන්න මේ නිකාය සංග්‍රහය වගේ පොත් තියෙනවා. ඒතර ගම්පොළ ඉඳලා කෝට්ටි දක්වා දේශමාන තොරතුරු හොයලා බලන්න රාජාවලිය වගේ කෘති කියවිලා තියෙනවා. ඒ වගේම කෝට්ටි ඉඳලා මහානුවර ආර්ගාන සමය දක්වා තොරතුරු ඇතුළත් කුතිලියවිලා තියෙනවා. මේ සංදේශ කාව්‍ය, සංදේශ කාව්‍ය යටතේ මයුර සංදේශ, ඉසර සංදේශ, සැලවීම සංදේශ වගේ කුතිලියවිලා තියෙනවා. ප්‍රසස්ති කාව්‍ය යටතේ පෙරතුඹා සිරිතියවිලා තියෙනවා. හතන් කාව්‍ය යටතේ සීතාව පඨන, පොසෙස්තන් පඨන, ඉන්ද්‍රීසි පඨන වගේ කුතිලියවිලා තියෙනවා. ඒ වගේ කුතිලියවිලා තියෙනවා. එතකොට පුතේ මේ අනුරාධපුර රාජස්ථාන සමයේ ඉඳලා කෝට්ටේ රාජස්ථාන रचना දියුණු කාලවකවානුව තමයි පළවෙනි එක. ඊට පස්සේ මූලාශ්‍රයේ කතුවරයා, කතුවරයාගේ අරමුණු, ඒ වගේ මොකක්ද මූලාශ්‍රයට කවුරු සපයාගත් ආකාරය. හරි. මම විශ්වාස කරනවා මේ දක්වා ඔයාලට සියලු කාරණා පැහැදිලි වෙන්නදී කියලා. පැහැදිලි වුණාද? හරි. එහෙනම් පුතේ අපි ආපහු හම්බ වෙන්නේ ලබන සතියේ සිකුරාදා දිනේ. එහෙනම් පුතේ සියලු දෙනාටම ආයුබෝවන්, ජය වේවා. ලබන සතියේ හම්බ වෙමු. ආයුබෝවන් සර්. ආයුබෝවන් සර්.